ඔයාලුවනේ ඔයාලා ආයෙත් එකතු වෙලා ඉන්නේ මනිබෝ YouTube channel එකත් එක්ක. ඔයාලට අද මම ගේන්නේ USD mining කරන site එක. අපි යමු site එකට. මේ තියෙන මේ site එක ඔයාලට පේනවා ඇති. මේකේ නම fast gas. ඔයාලට මේකට join වෙනකොටම $10ක බෝනස් එකක් හම්බ වෙනවා. එතනින් පස්සේ ඔයාලා දිගින් දිගට mining කරන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මේ payout history එක තියෙනවා පැහැදිලිවම. බලා ගන්න පුළුවන්. අපි ගිහිල්ලා බලමු මේ සයිට් එක කොහොමද වෙන්නේ කියලා. මේකට ගිහිල්ලා ඔයාලා රෙජිස්ටර් වෙන්න. එතන ඔයාලා බලමු Facebook එක කරා එහෙම නැත්නම් Google account එක කරා රෙජිස්ටර් වෙන්න. අපි රෙජිස්ටර් මගේ Google account එක රෙජිස්ටර් වෙච්ච සයිට් එකට අපි යමු. මේ තියෙන මේ සයිට් එක මේක රෂියන් සයිට් එකක්. ඉංග්‍රීසි වලට හැම වෙලේම කන්වර්ට් කරගන්න. ඔයාලට පේන ඇති ඔටෝ මයිනින් නම් බැලන්ස් එක. දැනට $24ක් මයින් වෙලා තියෙනවා. ඉතින් මම මයිනින් වෙනවා ඔයාලට පේනවා ඇති. එතන තියෙනවා ඔයාලට පේන ඇති පැයකට 1.63 ඩොලර්. දවසට ඩොලර් 39ක්. ඉතින් මේ විදිහට ඩොලර් මයිනින් වෙනවා බැලන්ස් එක. මගේ මේ ඔයාලට පුළුවන් මෙතන ඩොලර් දාලා ඔයාලා account එක රිෆ්‍රෙෂ් කරගන්න, රිනිව් කරගන්න. මේ තියෙන account එකේ මගේන balance එක රිෆ්‍රෙෂ් කරලා දාගත්ත ප්‍රමාණය ඒක යම් period එක කරලා තමයි active වෙන්නේ. ඊට පස්සේ close වෙලා යනවා. ආයෙ නැවත replenishment එක කරන්න ඕනේ. දැනට මගේ balance එක තියෙන්නේ $24යි. ඊට අමතරව ඔයාලට පුළුවන් මේක withdraw කරගන්න වෙන්න. අපි withdraw button එකට ගිහුවාම ඔයාලට withdraw කරගන්න මෙතන දෙනවා payment amount එකක්, minimum amount එකක්. ඒ amount එක තමයි ඔයාලට ඔයාලගේ pay account එකට හරි perfect money account එකට හරි withdraw කරගන්න පුළුවන්. නැත්නම් ඔයාලට පුළුවන් daily mining speed එක වැඩි කරගන්න නම් ඔයාලගේ මේ දවසට තියෙන balance එක reinvest කරන්න. මෙතන reinvest කියන එලිමන්ට් එක ක්ලික් කරපුවාම මේ daily mining දැනට තියෙන balance එක එකතු වෙනවා. මුල් balance එක එකතු වෙලා mining speed එක වැඩි වෙනවා. يعني daily mining වෙන speed එක දවසකට එතකොට මගේ තිබුණා 10කට වැඩි වෙන්න mining වෙනවා. ඉතින් ඒක තව තවත් වැඩිලා අන්තිමට ඩොලර් 39ක් දක්වා තිබ්බා මගේ එකේ. ඒකන ඔයාලට තවත් වැඩි කරගන්න පුළුවන්. මේක දිගින් දිගටම reinvest කරනවා නම්. ඔයාලට පුළුවන් මෙතන සල්ලි withdraw කරගන්න මේ heading setting ගැන ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙතන pay account එක දෙන්න. එහෙම නැත්නම් perfect money wallet address එක දෙන්න. ඉතින් මගේ pay address එක දීලා ඔයාලට පුළුවන් මෙතනින් withdraw කරගන්න. ඉතින් යාළුවනේ මේකත් හොඳ වෙබ්සයිට් එකක්. ඔයාලත් මේක try කරලා බලන්න. බලන් ඉන්න විතරයි තියෙන්නේ. ඩොලර් මයිනින් වෙනවා. ඔයාලට අවශ්‍ය වෙලාවෙ withdraw කරගන්න පුළුවන්. අවම ඩොලර් 0.5යි. ඉතින් තවත් මේ වගේ සයිට් එකකින් හරි හමු. like එකක් දාන්න.